අයිබෝන් හැමෝටම ICT and English with ධනුෂ් YouTube channel එකට ඔයාලව පිළිගන්නවා. මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ අපිට ගොඩාක් ප්‍රයෝජනවත් වෙන ඇප් එකක් ගැන. ඒ තමයි camscanner කියන ඇප් එක. ඒකට ගොඩාක් වෙලාවට අපි ටීචර්ස්ලා වෙන්න පුළුවන්, ස්ටුඩන්ට්ස්ලා වෙන්න පුළුවන්, රයිට්? අපි පෞද්ගලික ජීවිතයේ වැඩවලදී වෙන්න පුළුවන් අපිට ගොඩාක් වෙලාවට PDF හදාගන්න ඕනි වෙනවා. එතකොට ලේසියෙන්ම PDF හදාගන්න පුළුවන් ඇප් එකක් තමයි camscanner කියන්නේ. අපි බලමු කොහොමද camscanner එකකින් PDF එකක් හදාගන්නේ කියලා. ඊට කලින් ඔයාලා ඇප් එක ඉන්ස්ටෝල් කරගෙන නැත්නම් ඔයාලගේ ෆෝන් එකේ Play Store එකට ගිහිල්ලා මේ විදිහට camscanner කියලා සර්ච් කරන්න ඕනේ. එතකොට මේ විදිහට camscanner ඇප් එක ඉන්ස්ටෝල් කියලා වැටේ. දැන් මේකේ අප්ඩේට් එකක් තියෙනවා. ඒ අප්ඩේට් එක කියන්නේ මීට කලින් ඔයාලා ඉන්ස්ටෝල් කරලා තියෙනවා නම් මේ විදිහට අප්ඩේට් එහෙම එනවා නම් අප්ඩේට් කියලා පෙන්නනවා. ඒතර මේක අප්ඩේට් කරගන්න ඕනේ. හොඳයි අපි බලමු කොහොමද අපි camscanner එක පාවිච්චි කරන්නේ කියලා. මේ විදිහට අපි ඇප් එක ඔන් කරගත්තාම මෙතන ඔප්ෂන්ස් ගොඩාක් තියෙනවා. PDF tools, import images, import files, right? ID cards to text, enhance portrait කියලා ඔප්ෂන්ස් ගොඩක් තියෙනවා. ඒතර අද මම කියලා දෙන්නේ ඔයාලට කොහොමද අපි PDF ෆයිල් එකක් හදාගන්නේ කියලා. එතකොට අපිට පුළුවන් cam එක on කරලා right cam එක on කරලා අපිට අවශ්‍ය දෙයක් තියෙනවා නම් ස්කෑන් කරගන්න. ඒක තමයි පළවෙනි ක්‍රමය. දැන් උදාහරණයක් විදිහට මම දැන් cam එක on කරනවා. on කරලා අපිට අවශ්‍ය image එකක් මේ විදිහට ගන්න පුළුවන්. right එතකොට මේ ආකාරයට image එක එනවා. එතකොට මෙතන camscanner කියලා date එක වැටෙනවා. එතනින් පුළුවන් අපිට rename කරගන්න අපේ document එක. right PDF කරද්දිත් එතකොට අපි යවනකොට ඒ නම තමයි පෙන්නන්නේ. මම practice කියලා rename කරලා okay කරන්නම්. ඊට පස්සේ මෙතන හරියක් තියෙනවා. ඒ හරියට මෙහා පැත්තේ tools ටිකක් තියෙනවා. retake කියන්නේ ආයෙ ගන්න පුළුවන්. අපිට පුළුවන් undo කරන්න. ඊට අමතරව filters තියෙනවා මෙතන. ඒතර මේ filters වලින් අපිට පුළුවන් අපිට අවශ්‍ය විදිහට image එක වෙනස් කරගන්න. මේ magic color කියලා තියෙනවා. ඒකෙන් ගොඩක් highlight වෙලා පෙන්නනවා. ඊට පස්සේ ඒක හදලා අපිට ඕන නම් අතන තියෙනවා crop කියලා. crop එකෙන් පුළුවන් අපිට image එක අපිට අවශ්‍ය ටික මේ විදිහ අවශ්‍ය කොටස කපලා ගන්න. right අඩු කරගන්න, වැඩි කරගන්න පුළුවන් crop එකෙන්. crop කරගත්තට පස්සේ මෙතන තියෙනවා හරියක් ටික් එකක්. ඒක උඩ ක්ලික් කරන්න තියෙනවා. right දැන් එතකොට එක image එකක් ඇවිල්ලා තියෙනවා. ඔයාලට වෙන එක image එකක් ඇවිල්ලා තියෙනවා. එතකොට දැන් අපි ආයෙ මෙතනින් back වෙලා ගිහිල්ලා දැන් උදාහරණයක් විදිහට මෙහෙම back වෙලා ගිහිල්ලා ෆොටෝ එකක් ගත්තොත් එහෙම ආයෙ තව folder එකකට තමයි ඒක හැදෙන්නේ. ඒ කියන්නේ තව folder එකකට තමයි මේ picture එක යන්නේ. දැන් අපිට ඕන නම් අපි හිතමුකෝ පොතක් හරි වෙන ඕන document එකක් හදාගන්න යනවා කියලා. එතකොට අපි මේ pictures ටික එකම folder එක ඇතුලේ තමයි ගන්න ඕනි. right දැන් මෙතන tap to add pages කියලා තියෙනවානේ. එතකොට මම දැන් මේ පොත අරන් ආයෙත් image එකක් ගන්නවා මේ විදිහට. හරි. එතකොට ඒක ස්කෑන් වෙලා මේ විදිහට යනවා. right එතකොට මේ දෙකම ඒ folder එක ඇතුලේ තියෙනවා. හරි. ඒ ගත්ත photos. නැත්නම් මම මේක back වෙලා මෙහෙම ගත්තොත් එහෙම මොන දැන් මම ඒකත් අරන් පෙන්නන්න. එතකොට ඒක දැන් ගන්න පේනවා අලුත් එකක් විදිහට තමයි සේව් වුනේ. දැන් ඔන්න ප්‍රැක්ටිස් එක වෙනයි. එතන වෙනම තියෙනවා. ඒක නිසා ඒක මතක තියාගන්න ඕනි. ඊට පස්සේ අපිට පුළුවන් මේ ටික සිලෙක්ට් කරලා මෙතන තියෙනවා save to gallery කියලා. එතනින් gallery එකට save කරලා ෆොටෝ එකක් විදිහට ගන්න පුළුවන්. ඊට අමතරව අපිට පුළුවන් මේක share කරන්න. එතකොට මෙතන share PDF කියලා තියෙනවා, share word කියලා තියෙනවා. අපිට ඕනම එකට මේවා කරන්න පුළුවන්. හැබැයි මෙතන share word කියන එක Pro එකේ තමයි තියෙන්නේ. මේ free version එකේ ඒක නැහැ. ඒතර free version එකේ watermark එකක් එනවා. ඒතර watermark එක අපිට පුළුවන් අයින් කරගන්න. දැන් මෙතන remove watermark කියලා තියෙනවා. ඒක අපිට පුළුවන් එකපාරක් අයින් කරගන්න. දවසට සාමාන්‍යයෙන් දෙපාරක් විතර පුළුවන් අපිට අයින් කරගන්න ad එකක් බලලා. right දැන් මේක click කරද්දි එහෙම එනවා විස්තරයක් එනවා. get camscanner premium කියලා. right එතකොට ඒක close කරාම මෙතන remove once free to remove watermark කියලා ad එකක් බලන්න එනවා. මේ ad එක බැලුවට පස්සේ
watermark එක remove වෙනවා. අපිට එහෙම පුළුවන් දවසට දෙකක් මේවා කරන්න. right ඒකත් මතක තියාගන්න. ඊට පස්සේ share කරනකොට මෙතන share ගිහිල්ලා share PDF කියලා ක්ලික් කරාට පස්සේ මෙතන size එක අහනවා. අපිට අවශ්‍ය size එක තෝරලා medium කියලා දෙන්න. ඊට පස්සේ අපි WhatsApp හරි Bluetooth හරි email කරනවා නම් හරි Telegram කරනවා නම් හරි ඕනම අපිට අවශ්‍ය social media එකක් වෙන්න පුළුවන්. අවශ්‍ය දෙයකට මෙතනින් ටික් කරලා send කරන්න තියෙන්නේ. හරි ලේසි. ඒ විදිහට අපිට PDF ලේසියෙන්ම හදා ගන්න පුළුවන්. ඊට අමතරව තවත් ක්‍රමයක් තමයි ස්කෑන් කරන්න අමාරුයි වගේ නම් අපිට පුළුවන් ෆොටෝ ගත්ත ෆොටෝ තියෙනවා නම් ඒ ෆොටෝ ඉම්පෝර්ට් කරගන්න. දැන් මෙතන තියෙනවා ඔයාලට පේනවා Smart Scan PDF Tools Import Images කියලා. එතන Import Images කියන තැන ක්ලික් කරලා අපිට අරන් තියෙන image තියෙනවා නම් ඒ image එකක් අරන් image ඕනම ප්‍රමාණයක් අපිට select කරන්න පුළුවන්. ඒක import කරන්න තියෙනවා. ඒතර අර කලින් කිව්ව විදිහම අපි අර cam එකේ scan කරගත්ත තැනටම මෙතන එනවා. ඊට පස්සේ අපිට පුළුවන් ඒක මේ විදිහට magic color හරි light and හරි දාලා මේවා කරන්න. right? ඊට පස්සේ මේ විදිහට ඒක document එකක් විදිහට PDF කරලා අපිට කලින් විදිහම යවන්න පුළුවන්. watermark එක remove කරනවා නම් එහෙමයි. right? rename කරලා අපිට පුළුවන් ෆොටෝ එකක් ලේසියෙන්ම PDF කරගෙන අපිට share කරගන්න. ඒතර මේකත් අපිට පුළුවන් share කරන්න අපිට අවශ්‍ය ඕනෑම මාධ්‍යයකට. ඉතින් cam scan එකේ අද මම කියලා දුන්නේ ඔයාලට cam scan එක පාවිච්චි කරලා කොහොමද අපි PDF ෆයිල් එකක් හදලා යවන්නේ කියලා. එතකොට ෆොටෝ ගහලත් පුළුවන් අපිට නැත්නම් ස්කෑන් එක යූස් කළාම ස්කෑන් කරලා එකපාර PDF හදා ගන්නත් පුළුවන්. එතකොට මේකේ තව ටූල්ස් තියෙනවා. අපි මේ ටූල්ස් ගැන ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු. එහෙනම් මේ විදිහේ වීඩියෝස් දිගටම බලන්න ICT and English with Danushka YouTube channel එක subscribe කරන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා.